මයින් මසල් කනෙක්ෂන් එක සම්බන්ධව දෙන්න පුළුවන් හොඳම අවවාදය තමයි මෙන්න මේ S2 පාලනය කරන්න. ඔයා ට්‍රේනින් කරනකොට හැමතැනම එහෙ මෙහෙ බලන්න යන්න එපා. Keep your eyes focused. අද වීඩියෝ එකේ guys අපි mind muscle connection එක improve කරන්න tips පහක් ගැන කතා කරනවා. seated close grip row එක තමයි උදාහරණයක් හැටියට ගන්නෙ. අපි ඒ tips ගැන කතා කරන්න කලින් අපි පොඩ්ඩක් මේ exercise එකේ technique එක දිහා බලලා ඉමු. So row එකේ contraction එක තියෙනවානේ. stretch එක යනකොට lower back එක හොඳට straight තියාගෙන upper back එක පොඩ්ඩක් round වෙන්න දෙන්න. shoulder blades ටික spread වෙන්න. right? උදාහරණයක් shoulder blades spread. Pull. Okay. Shoulder blade spread. පළවෙනි ටිප් එක guys exercise එක පටන් ගන්න කලින්ම හොඳට visualize කරන්න ඔයාගේ muscles මොනවද කරන්න යන්නේ stretch වෙනවා contract වෙනවා shoulder blades ඈත් වෙනවා එකට එකතු වෙනවා මේ ඔක්කොම visualize කරලා set එක approach ගන්න ready වෙන්න rep එකෙන් rep එකට set එකෙන් set එකට සතිපතා මේ visualization එක practice කරන්න ඕනේ 100% focus එකක් ඇතුව දෙවෙනි ටිප් එක guys exercise එක කරනකොට ඔයා බා එක යටිබඩ පැත්තට අදිනවා chest එක පැත්තට අදිනවා. මේ අදිනකොට වගේ back muscles හොඳට එකට එකතු කරලා squeeze ගන්න. ඒ squeeze එක තප්පරයක් අල්ලන් ඉඳලා වගේ මොලේට අවස්ථාවක් දෙන්න වැඩිපුර අවස්ථාවක් දෙන්න connection එක ඇති කරගන්න. තුන්වෙනි tip එක guys සැහැල්ලු බරක් පාවිච්චි කරලා ඔයාගේ ඇඟට අවස්ථාවක් දෙන්න ඔය මම කලින් කිව්ව tips දෙක apply කරන්න. visualization වගේම හොඳට muscles squeeze කරලා හොඳට muscles squeeze කරලා contraction එක විඳින්න දෙන්න. mind එකට අවස්ථාවක් දෙන්න, කාලයක් දෙන්න. ඒකට ගොඩක්ම වෙලාවට සුදුසු වෙන්නේ ලොකු බරකට වඩා සැහැල්ලු බරක් ඔයාට පාලනය කරන්න පුළුවන් බරක්. ඔයා ඒ ටෙක්නික් එක, ඒ connection එකට අවධානයක් දීලා සති 3-3ට වගේ weight increment එකක් කරන්න පුළුවන්. ඔයාට හැම සතියෙම weight එක වැඩි කරන්න කියලා නියමයක් නැහැ. හතරවෙනි tip එක guys වේගය අඩු කරන්න. වේගය අඩු කරන එකෙන් ඔයාට actually muscle එක feel වෙන්න වැඩි opportunity එකක් තියෙනවා. දැන් අපි කලින් tip එක මොකක්ද කිව්වේ? weight එක පොඩ්ඩක් අඩු කරලා කරන්න. දැන් weight එක අඩු කරලා කරනකොට එක ක්‍රමයක් තමයි වේගය අඩු කරන එක muscle එකට හොඳ tension එකක් දෙන්න, time under tension එකක් දෙන්න. මොකද අපි දන්නවා time under tension එකත් muscle growth වලට බලපෑමක් තියෙනවා. ඒකත් progressive overload manipulate කරන variable එකක්. එතකොට අපි weight එක ටිකක් අඩු කරලා වේගය පොඩ්ඩක් අඩු කරන එකෙන් අපිට muscle building වලටත් හොඳයි. ඒ වගේම mind muscle connection එක develop කරන්න ලොකු අවස්ථාවකුත් හම්බෙනවා. අන්තිම tip එක වගේම මගේ beginner online coaching clients ලා කරන common mistake එක. abdominal muscles active තියාගන්නේ නැහැ. මේ exercise එක කරනකොට abdominal muscles relax තියාගත්තාම ඔයාට exercise එකට හම්බෙන stability එක අඩු වෙනවා. stability එක අඩු වෙනවා කියන්නේ mind muscle connection එකට බාධාවක් ඇති වෙනවා. හොඳට core structure එක ඔයාගේ core එක කිව්වහම shoulder blades depress කරලා තියාගන්න ඕනේ. ඔයාගේ abdominal muscles tight එකට තියාගන්න ඕනේ. ඒ stability එකත් එක්ක ඔයා practice කරනකොට ඔයාට ඊට වඩා හොඳට mind muscle connection එක develop කරන්න පුළුවන්. ඒ අවස්ථාවට හොඳට ඉඩකඩ හැදෙනවා. guys ඔයා මේ tips පහ apply කරලා ඔයාගේ training කරොත් කාලෙත් එක්ක ඔයාට ඔයාගේ ඇඟේ ඕනම muscle group එකක mind muscle connection එක develop කරන්න පුළුවන්. mind muscle connection එක සම්බන්ධව දෙන්න පුළුවන් හොඳම අවවාදය තමයි මෙන්න මේ S2 පාලනය කරන්න. ඔයා training කරනකොට හැමතැනම එහෙ මෙහෙ බලන්න යන්න එපා. Keep your eyes focused. S2 focus කරන තැන අනුව ඔයාගේ mind එක focus වෙනවද නැද්ද කියලා තීරණය ගන්න පුළුවන්. අප්ඩේට් එකකුත් දෙන්න තියෙනවා වෙබ්සයිට් එක සම්බන්ධව. අපි ෆිට්නස් බ්ලොග් එකක් පටන් ගත්තා. ආටිකල්ස් 3-4ක් දාලා තියෙන්නේ. Go check it out. Give comments මුකුත් දාන්න බෑ. Just go check it out.